මම මේ ඉන්නේ අස්ගිරිය ඓතිහාසික රජමහා විහාරේ. ඉතින් ඔයාලට මේ පේන ඉතින් පිටිපස්ස මේක මේ අවුරුදු ලොකු ගාණක් පරණයි. මම ඇත්තටම මේකේ ඉතිහාසය ගැන ලොකුවට දන්නේ නෑ. මේකේ තියෙන නිදන් ගලක්. මං ඒ නිදන් ගල වලට මේ තියෙන්නේ ඒක ආරක්ෂා කරලා තියෙන්නේ වෙනම ආරක්ෂක වැටකින් සහ මේ වහලයක් ගහලා. මේකේ තියෙනවා මේ පාසල කුණු, ඒ වගේම ශිලා ලේඛනයක්. මේ තියෙන්නේ මේ නිදන් ගල, මේ අශ්ව ගේ රූපයක් සහ ඒ ශිලා ලේඛනය. මේක මේ ආරක්ෂා කරලා තියෙන්නේ මේ කළු ගල වහලා. ඒ වගේම මේ අවුරුදු මිලියන ගාණක් පරණ ලොකු කළු ගල් පර්වතයක් සහ මේක එහා පැත්තේ තියෙන්නේ ලොකු ගල් ගුහාවක්. ඉතින් ඔය වලගම්බා රජ්ජුරුවෝ හැංගිලා හිටියයි කියලා කියනවා මේක ඇතුලේ. මේ පේනවනේ මහා ඝන කැලෑවක් වටේම තියෙන්නේ. ඉතින් මේ අර ඈත තියෙනවා තව මේ බුදු මැදුරක්, ඒ වගේම දේවාලයක්. එක්ක මේ ඔයාලට මේ ගල්.